Welcome to EPAL channel. Feedback attention. අපේ ගොඩාක් කට්ටිය ෆීඩ්බැක් ගැන හිතන විදි තියෙනවා නොහිතන විදි තියෙනවා මේ එක තැනක් කට්ටියට ඇටෙන්ෂන් එකක් දෙන්න නැති right ගොඩක් මම මේ උගන්නන තැන්වලට මේ මුකුත් විවේචනයක් අමවත් කරන්නේ නැහැ ඒගොල්ලෝ මේක ගැන හිතනවා මදි ඇති මම ඒගොල්ලන්ටත් කියන්නේ එකයි මේ ගැන පොඩ්ඩක් බලන්න හරි දේ කියනවත් වැරදි දේ කියනවත් අපි පටන් ගන්නකොට හරියාකාරව කරන්න ඕන ඒකයි මම කියන්නේ feedback attention කියන්නේ මොකද්ද මම මේ feedback attention එක කියන්න උත්සාහ කරන්නේ you can be a long time member or a fresher ඔයා මේකේ ගොඩක් කල් හිටපු කෙනෙක් වෙන්න පුළුවන් ඔයාගේ account එක 2010 හදපු එකක් වෙන්න පුළුවන් 2015 20 එතකොට 2017 ඔය කැමති එකක් හදන්න පුළුවන් එතකොට හැදිලා තියෙනකොට ඔයා long time member කෙනෙක් වෙන්න පුළුවන් ඒත් ඔයා අලුත් කෙනෙක් වෙන්න පුළුවන් මේ දෙගොල්ලම හිටියත් ඒ කියන්නේ long time member කෙනෙක් නෑ ඒ කියන්නේ යාගේ items අරගෙන කාලය තිස්සේ අරගෙන ඉන්න කෙනෙක් හැබැයි රීසන්ට්ලි මුකුත් ඇක්ටිවිටීස් නැහැ. ෆ්‍රෙෂර් කෙනෙක් නම් මුකුත්ම ඇක්ටිවිටීස් නැහැ. මේ දෙන්නගෙම එකම මේ සාපේක්ෂ දෙයක් තියෙනවා. ඒ තමයි feedback rate එක 0% තියෙන්නේ. Feedback rate should not be 0% if you are starting. වාගේ මේක මේ feedback rating එක 0 බිඳුවක් වෙන්න බෑවා ස්ටාර්ට් කරනවා නම්. ඔයාගේ මේක අනිවාර්යයෙන්ම 100 වෙන්න ඕන. එතකොට කෙනෙක්ගේ මම දැකලා තියෙනවා මම රිෆර් කරලා තියෙනවා ගොඩක් කට්ටිය මට කතා කරාම මේ ගොඩක් accounts බලනකොට ඒකේ ෆී ගොඩක් ඒවල තියෙනවා ෆීඩ්බැක් සමහරවට 1000ක් තියෙනවා තියෙනවා හැබැයි මම ඇතුළට ගිහලා බලුවම 0% ලේටස්ට් මුකුත්ම නැහැ. ඒතර මම අහනවා දැන් මේකින් වා මේ පටන් ගන්න දැන් ඕ මේක මගේ ෆීඩ්බැක් 1000ක් තියෙනවා මම කියන්නේ නැහැ. ඔයා තමයි ෆීඩ්බැක් බිඳුවයි තියෙන්නේ. ඒතර බිඳුව කොහොමද? මම කියන්නේ ඇක්ටිවිටීස් නැහැ. eBay එක 1000ක් නෙමෙයි 2000ක් නෙමෙයි ලක්ෂයක් තිබ්බත් eBay එක බලන්න රීසන්ට් වාගේ මේ කොහොමද බිහේවියර් කියලා ස්ටාර්ට් කරනවා නම් මම හැම වෙලෙම කියන්නේ ඒකයි you should be a seller who buys or you should be a buyer who sells. අන්නේ දෙක තියෙන්න ඕන. ඉතින් ඒකයි මම හැම වෙලෙම කියන්නේ මේක ස්ටාර්ට් කරේ මම ගොඩක් දැකලා තියෙනවා ගොඩක් තැන් වලින් කියලා මේ දෙයක් තමයි ෆීඩ්බැක් ඕනේ නැහැ කියන එක. ඉතින් කොච්චර හිතලා බලන්න මම මේ දැන් ඊළඟට කියන එක කොච්චර විදියට වාගේකට ඉෆෙක්ට් වෙලා තියෙනවද කියලා. Tons of feedback but 0%. eBay will limit your appearance. ඔයා දැන් බලන්න ඔයා අලුතෙන් පටන් ගත්ත කෙනෙක් නම් ඔයා ෆීඩ්බැක් හදාගත්තේ නැත්නම් ඔයාගේ රීච් එක කොච්චර අඩුද කියලා. ඔයා හොඳට කැල්කියුලේට් කරලා බලන්න වෙන කෙනෙක්ගේ රීච් එක වාගේ රීච් එක. ඒ කියන්නේ ෆ්‍රෙෂර් කෙනෙක් හිතලා හරි ෆ්‍රෙෂර් කෙනෙක් අපි හිතමු ඇක්ටිවිටීස් ටිකක් කරලා ෆීඩ්බැක් ටික හදාගෙන පටන් ගන්න කෙනෙක්. එයාගේ රීච් එකයි ඔයා ෆීඩ්බැක් 1000ක් තියාගෙන 0% තියාගෙන පටන් ගන්න කෙනෙක්. හරි නැත්නම් අලුතෙන් පටන් අරගෙන ඇක්ටිවිටීස් මුකුත් නැකර 0% පටන් ගන්න කෙනෙක් හරි බලන්න කම්පෙයාර් කරලා මේ දෙක වෙනස්. එතකොට අර කලින් කිව්ව දෙගොල්ලොම රෙප්ලිකා ෆේක් බ්‍රෑන්ඩ්ස් කරනවා නම් මම කියන කතාව ඒගොල්ලන්ට අදාළ වෙන්නේ නැහැ මොකද ඕන කෙනෙක්ට එහෙම කරන්න පුළුවන් මම කියන්නේ මේ හරි මාර්ගයේ හරි පාත් එකේ හරි විදිහට කරලා දීර්ඝකාලීනව බෙනිෆිට් එකක් ගන්න පුළුවන් කෙනෙක් යන්න ඕන විදිය. ඉතින් ඒක තමයි මම මෙච්චර වීඩියෝ 500 ගණක් කරලා තියෙන අද වෙනකොට nearly 600 මම හිතන්නේ. ඉතින් ඒක කරලා තියෙන්නේ මේ හරි පාත් එකේ. එතකොට අර දෙක මම එකයි කිව්වේ ඒ වගේ කරන කෙනෙක්ට මේක වැඩක් නැහැ. එයායි වැඩක් නැහැ මට මේක අවශ්‍යතාවයක් නැහැ. මොකද ඒගොල්ලෝ ඒ ෂෝට් මනි හොයන්න නෑනේ ෂෝට් මනි ෂෝට් කට් වලින් හොල්ලා ඉක්මනට මේව කරන්නේ. ඉතින් ඒක ඒගොල්ලන්ට අදාළ වෙන්නේ නැහැ. මම කියන්නේ මේක ජෙනුයින් කරන කට්ටියට කරන්න කියලා. මම එකයි කිව්වේ කම්පෙයාර් කරලා බලන්න කියලා. ඔයාට අනිවාර්යයෙන්ම හිතෙයි ඇත්ත තමයි මට මේකට ඉම්ප්‍රෙෂන්ස් අඩු ඒකයි. මගේ රීච් නැත්තේ ඒකයි. ඉතින් ඒ අපියරන්ස් එක ගන්න නම් ඔයා මොනවද කරන්න ඕන ඇක්ටිවිටීස් කියන එකේ මම පටන් ගද්දිම මම ওই වීඩියෝස් වල බිගිනර් වීඩියෝස් වල හැම වෙලෙම කියන්නේ ඒකයි ඇක්ටිවිටීස් මුලින්ම කරන්න. කරලා ෆීඩ්බැක් එක earn කරගන්න. earn කරගෙන පටන් ගන්න. එතකොට මේක 0% කියන එක 100% වෙයි. 100% නම් ඔයාව රීච් එක වැඩි. ඔයාව පෙන්නයි. කස්ටමර් කෙනෙක් වුණත් ඇවිල්ලා බලයි. එතකොට eBay එකටත් confidence එකක් තියෙනවා. right මෙයා මේකේ latest activity එකක් විදිහට කරලා තියෙනවා කියලා. එක්සාම්පල් එකක් මම කියනවා මේ කියලා තිනවද දැන් කලින් වීඩියෝ එක අපි වහලා තියෙන කඩයක් තිබ්බොත් මම කොට සෙෂන්ස් වල කියනවා වහලා තියෙන කඩයක් තිබ්බොත් අපි කාලයක් ඒ කඩේ වහලා නම් අපි යන්නේ නැහැ. අපි හිත ඇතුළට කිඳා බහිනවා right. මේ කඩේ වහලා තියෙන්නේ. right අලුතෙන් කට්ටියක් ඇවිල්ලා හරි මේ මිනිස්සු ඇවිල්ලා හරි කඩේ අරලා තියෙනවා. ඒත් අපි හිතනවා තාම කඩේ වහලා ඇති කියලා. එතන යනකොට නිකම් බැලුවත් කඩේ ඇරලා ඒ වුණාට වහලා තිබ්බ ගන්න නේද කියලාත් යනවා. ඉතින් කාලයක් ගිහින් තමයි ඔක. ඉතින් ඒ වගේම තමයි. ඉතින් අපි දැන් eBay එකක් දකින්නේ මේක තිබ්බට ඇඩ ඇක්ටිවිටි එකක් නැත්නම් ඒගොල්ලෝ පෙන්වන්නේ නැහැ. කොන්ෆිඩන්ස් එකක් නැහැ. අර සාමාන්‍ය ජීවිතේ මිනිස්සුયો කියන සිල්ලර කඩේට යන කොන්ෆිඩන්ස් එකක් නැහැ යාට. ඉතින් ඔයා දැනගන්න දැන්
මේ අපි ඩිජිටල් මේ ලෝකේ මොනවාද සෙල් කරත් අපිට සාමාන්‍ය ජීවිතේ සාමාන්‍ය ලෝකයෙන් ගන්න ඕනතරම් උදාහරණ අත්දැකීම් තියෙනවා. ඒ අත්දැකීම් ඕන කෙනෙක්ට තියෙනවනේ. දැන් මේක කරන්නේ මේ සාමාන්‍යයෙන් අවුරුදු අඩුම ගානේ 16ක් පැනපු කට්ටිය හැරෙන්නේ. දැන් ඕ ලෙවල් කට්ටියට මම කරන්න එපා කිව්වත් එහෙම මෙහෙම කරනවනේ. ඉතින් ඒ කට්ටියටත් ඔළුව කියන්නේ මම කියන්නේ සාමාන්‍යයෙන් දැනුමක් තියෙනවනේ. රයිට් මේ ජීවිතෙත් එක්ක අවුරුදු 16ක් 18ක් ඉන්නවා කියන්නේ හොඳ දැනුමක් තියෙනවා. අපි ඊට පස්සේ පරිණත කට්ටිය බැලුවොත් 25 26 එහා පැත්තේ බැලුවොත් 30 වෙනකන් වැඩ කට්ටිය බැලුවොත් ඒගොල්ලන්ට තවත් දැනුම තියෙනවා. ඉතින් ඒ ඔක්කොම නිකන් හිතන්න නිකන් ඉන්න වෙලාවට මේ platform එකේ මේ වෙන ඔයාගේ සමානන වැරදි ඔයාට පුළුවන් ඒ සාමාන්‍ය ජීවිතේ තියෙනවා මේවට ඇඩ් කරලා බලන්න. මේක ඔයාගේ account එක වෙන කාගවත් නෙමෙයි. You should you should do the experiments. ඔයා කරලා බලන්න කොහොමද වෙන්නේ කියලා හිතලා බලන්න. ඒ ඔක්කොටම උදාහරණ මේක ඇතුළෙම ඔයාටම තමන්ගේ ජීවිතේම හොයාගන්න පුළුවන්. right එතකොට 0% තියාගන්න එපා 100% achieve කරගන්න. ඊට පස්සේ තමයි එතනින් එහාට ඔයා sell කරන්න ඕන. එතකොට තමයි ඔයාට පුළුවන් වෙන්නේ මේකේ established seller කෙනෙක් විදියට පටන් ගද්දිම ඉදිරියට යන්න. නැත්තම් වෙන්නේ dead end එකක් වගේ මැද නවතින්න තමයි. Make sure to gain before you start. අනිවාර්යයෙන්ම try කරන්න feedback එක gain කරගන්න ඔයා පටන් ගන්න කලින්. නැත්තම් වෙන්නේ අර මුලම අපි කියන පටන් ගත්ත ගමන්ම ඉවරයි කියලා අන්න ඒ වගේ තමයි. එතකොට ඒකට කාටවත් මුකුත් කියලා හරියන්නේ නැහැ. තමන් බලන්න ඕනේ ඇයි මේක උනේ කියලා. තමන්ම දැනගන්න ඕන මේකෙන් eBay එකෙම දැන් මේ අනිත් පැත්තට හිතුවොත් eBay එකෙන්ම ඇයි රේටින් එකක් දෙන්නේ? ඇයි percentage එක 0 කියලා පෙන්වන්නේ? ඒකට හේතුවක් තියෙනවානේ. වෙන කාටවත් ආගියු කරන්න බෑනේ. eBay එකේ ඇයි 100% පෙන්නලා දැන් 0% පෙන්වන්නේ. ඒ කියනවා ඇක්ටිවිටීස් නෑ. වා ඩෙඩ් account එකක් තියෙන්නේ. ඉතින් ඒ වගේ ඒගොල්ලන්ට එහෙනම් තිබ්බනේ අවුරුද්දක් නෙමෙයි අවුරුදු 10ම තියෙන ඇක්ටිවිටීස් ටික ගන්න. අපිත් දන්නවා ෆීඩ්බැක් ආවම අවුරුද්දකට තමයි ඒගොල්ලෝ කැල්කියුලේට් කරලා පෙන්නන්නේ. අවුරුද්දක නෙගටිව් ෆීඩ්බැක් ඇවිල්ලා තිබ්බොත් අවුරුද්දකින් පස්සේ ඒක නැති වෙනවා. ඉතින් ඒ කැල්කියුලේෂන්ස් ඒවා පෙන්නන්නේ විසිබල් විදිහට දාලා තියෙන්නේ රීසන් එකක් නිසා. අන්න ඒ විදිහට හිතන්න තර්කානුකූලව හිතුවොත් ඔයාට කොට උත්තර හොයාගන්න පුළුවන්. ඉතින් බොරු දේවල් පස්සේ දුවනට වඩා ඇත්ත බලන්න. ඇත්ත කොච්චර අමිහිරු වුණත් ඇත්ත හරියට කරගත්තොත් ඒක මිහිරි වෙනවා. right එතකොට ගොඩක් කට්ටිය නොදැනන්නේ මේක කරන්නේ ගොඩාක් කට්ටිය ඉන්නවා ගොඩාක් ප්‍රජාව ඉන්නවා මේක දන්නේ නැහැ. කියන්නේ අහෙන් ගත්ත මෙහෙන් දුන්න එහෙන් ගත්ත මෙහෙන් දුන්න බිස්නස් එකක් කියලා නේද දකින්නේ මේක. ඉතින් එහෙම නෙමෙයි එහෙන් ගත්ත මෙහෙන් දුන්නත් බිස්නස් එකක් වුණත් අපි බ්‍රෝකර් කෙනෙක් විදිහට වැඩ කරත් ඒකේ මෙකැනිසම් එකක් තියෙනවා කරන්න. ඒකේ rules and regulations තියෙනවා අපි අවනත වෙන්න. අන්න ඒ විදිහට කරනවා නම් කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. දීර්ඝ කාලයක් කරන්න පුළුවන්. right හිතනවා මම දෙයක් ගන්න පුළුවන් වෙනද කියලා මේක beginner කෙනෙක්ට නම් ගොඩාක්ම වටින දෙයක්. ඉතින් මම මේක beginner playlist එකකට දාන්නම්. ස්තුතියි එහෙනම් විශ්වාස කරලා බැලුවට හැමදාම වගේ good luck. Think wisely, don't work hard, work smart, happy selling. Please subscribe my channel. අපේ channel එක තියෙනවා ඊපල් හබ් එක subscribe කරන්න. යක්ෂකයා channel එකේ අක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධනය කරන ඉදිරියට යන්න. ඔබට ජය ජය. All the very best. Bring model Sri Lanka. Happy selling.